ඉතින් ওই දෙක තිබ්බම මිනිස්සු කෑ ගහනවා ලතෝනි දෙනවා වැට් එක වැඩි කරන එක වැරදි ඒක කරන්න බැරි හේතුව ඒ ප්‍රශ්නෙට රජ අතගැහුවා ඒකට වන්දි ගෙවන්න ඕනේ 125 හැබැයි මේ පීඩණයට මේ පාරට බහලා ඉන්නේ 116 ලංකාවේ මේ දල ජාතික නිෂ්පාදයට සපෝට් කරන ටීම් එක ගත්තොත් 180ක් මිනිස්සු වැඩ කරනවා ඒකෙන් 164ක්ම නියෝජනය කරන්නේ පෞද්ගලික අංශය සහ ස්වයං රැකියාව. තර්කයක් හදනවා සමාජයට මේ 116ක් ඉල්ලන දෙක දෙන්න ගිහිල්ලා 164ක් හම්බ කරන දෙනොත් මේක දෙන්න. ඒ කියන්නේ ඒගොල්ලෝ ආදායම් බද්දරෙන්ද පේයි ටැක්ස් එක ඒවත් මේ සියල්ලම එකතු වෙන මේ ඔක්කොම එකතු කරලා තමයි අර 116ට වැටුප් ගෙවන්නේ. දැන් එතකොට 116 කියනවා නම් අපිට මෙච්චර වැඩි කරලා දෙන්න කියලා ඒ දෙන ප්‍රමාණයට මොකද්ද රටට ලැබෙන එකතු කරන ඵලදායිතාවය? මොකද්ද හම්බ වෙන අපිට ප්‍රොඩක්ටිවිටි එක? මං හිතන්නේ වර්තමාන භාණ්ඩාගාරය ඇතුලේ එක රුපියල් පඩියක් වැඩි කරගන්න පුළුවන් කියලා. තියෙන අර්බුදයට ඉස්සෙල්ලා ගත්තොත් ලංකාවේ සාමාන්‍යයෙන් ආණ්ඩුවක් කරේ ජනවාරි මාසේ නැත්තම් අයවැයෙන් නොවැම්බර් දෙසැම්බර් වල වියදම් වැයපැත්ත ප්‍රකාශයට පත් කරලා මහ බැංකුවෙන් ඔය මුදල් අච්චු කිරීමෙන් ණය මහ බැංකුවෙන් අරගෙන අවුරුදු මැද විතර වෙනකොට කියනවා අපි ජාත්‍යන්තර බැඳුම්කරයක් නිකුත් කරනවා කියලා. එතකොට ඒකෙන් ගන්න මුදල් වලින් අර මහ බැංකුවෙන් ගත්ත ණය ටික පියවෙනවා අවුරුද්දක වෙනකොට. එතකොට ඒක තමයි ඔය සාමාන්‍ය රෝල ගියේ සාමාන්‍යයෙන් ලංකාවේ ඔය භාණ්ඩාගාරයේ පබ්ලික් ෆයිනෑන්ස් මැනේජ්මන්ට් එක හරි ලේසි ඒතර ආණ්ඩුවකට කියන්නේ හරි අපි වැඩි කරනවා කියලා. ඔය වගේ ඉල්ලීම් ආවම විශේෂයෙන්ම ඡන්දයක් අත ළඟ තියෙද්දී ඒ වගේ වියදම් කරන්න හරි ලේසි. ඉතින් ඒක එක හේතුවක් ලංකාව ක්‍රමක්‍රමයෙන් ඔය ආපු ප්‍රශ්නෙටත් එන්න. අනිත් එක තමයි සෙන්ට්‍රල් බැංක් එකේ ඇඩ්වාන්ස් එකක් තියෙනවා. නිකන් ඕවර්ඩ්‍රාෆ්ට් එකක් වගේ එකක්. ඒක ලබා දීලා ඒක හරහා මුදල් ලබා දෙන්න පුළුවන්. ඒක තමයි මහ බැංකුවෙන් කරන්න පුළුවන් එක ආණ්ඩුවට දව කිරීම ඒ වැය කිරීමට. සාමාන්‍යයෙන් වෙන්නේ ඕක සමහරක් කාලවලට වියදම් වැඩි කාලවලට ආදායම අඩු කාලවලට මහ බැංකුවෙන් ඒක ලබා දෙනවා විශේෂයෙන්ම පළවෙනි මාස 4 මාස 6 ඇතුළත ඊට පස්සේ ආණ්ඩුව බලනවා කොහොමද අපි ඒව පියව ගන්න එක්කෝ බදු වැඩි කරන්න ඕනේ නැත්නම් වෙන ආකාර වලින් මේ ණය අරගෙන අරගත්තු ඒව ටික පියවනවා. ඒක තමයි සාමාන්‍යයෙන් ලංකාවේ ගිය ඒ රෝල ඒකට ආණ්ඩුවේ බැංකු පද්ධතියත් ඕවර්ඩ්‍රාෆ්ට් ෆැසිලිටි ඒ බැංකු වලින් ණය ලබා ගැනීමත් කරනවා. 2022 දී මේ රෝල හිර වුණා. රෝල හිර වුණා. හිර වෙලා අපිට මුකුත් කරගන්න බෑ. ඒ කියන්නේ ණය ගන්න බෑ. 22 ට ඉස්සෙල්ලත් සල්ලි ගන්න බෑ ඇත්ත කතාව. 22 වෙනකොට ඒක මුළුමනින්ම හිර වුණා. 2019 එන මේ ටැක්ස් කට් එක. ඔව්. ඒතකොට අපි යනවා මන්නේ බිලියන 500ක් විතර ආදායම අඩු වෙනවා. 2020 දාතන්දර බෙදුම් කර ඉෂූ කරලා ණය ලබා ගන්න ක්‍රමේ බැරි වුණා. මොකද අර ක්‍රෙඩිට් රේටින් එක අඩු වෙච්ච හින්දා.